Guys, hi guys. අද පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා මේ picking raspberry. නන්න මේක තියෙන්නේ ෆ්‍රැන්ක්ස්ටන්, මෙල්බන් වල ෆ්‍රැන්ක්ස්ටන් සවුත් වල. මම පොඩ්ඩක් ආවා මගේ ෆැමිලියත් එක්ක පොඩ්ඩක් බලන්න මේ පිකින් රාස්බෙරි. ඇත්තටම මේ සීසන් එක මේ වෙලාවේ නම් මේ ඉවර වෙගෙන යන වෙලාව. ඒත් ඉතින් ස්කූල් නිවාඩුව පොඩ්ඩක් පටන් ගත්ත හින්දා මට පොඩ්ඩක් එන්න හිතුණා මේ වීඩියෝ එකක් පොඩ්ඩක් දාන්න. ඉතින් මේ තමයි මේ පිකින් ස්ට්‍රෝබෙරි, ග්‍රේප්ස්, එතකොට ඇපල්, ඔය වගේ ගොඩක් දේවල් මෙහෙ තියෙනවා. ඉතින් මේ මට පොඩ්ඩක් පෙන්වන්න හිතුණා ඇත්තටම very මේ හොඳ ඕගනයිසිං විදියට මේක කරලා තියෙනවා. බලන්න පුළුවන්. ඉතින් පොඩි විදියට හදලා තිබ්බට මේකේ මං හිතන්නේ අස්වැන්න තියෙන කාලෙට ගොඩක් ලස්සන විදියට තියෙන්න පුළුවන්, දකින්න පුළුවන්. ඉතින් මේ පොඩි ෂෝට් වීඩියෝ එකක් මේ කොහොමද මේක ගාඩන් එක ඇදිලා තියෙන්නේ, මේ කට්ටිය කොයි විදියටද මේක හදාගෙන යන්නේ කියන එක තමයි මට පොඩ්ඩක් පෙන්වන්න හිතුනේ. මේ කොහොමද මේවා මේ විදියට හැදීගෙන එන්නේ කියන එක. මෙන්න මේ විදියට තමයි මේවා මේ ගාඩන් එකේ මේ විදියට තමයි මේ කට්ටිය මේ දේවල් හදන් යන්නේ. ඉතින් මේ ලේසි නෑ. නමුත් රාස්බෙරි ගොඩක් ගණන් මේක පෝෂන් කරලා මේක ස්මූත් වලට, එතකොට ගොඩක් කේක් ගානිස් වලට වගේ දේවල් වලට තමයි මේක ගන්නෙ. ඉතින් මේ රටවල් වල පොඩි අයිඩියා එකක් ඉතින් ගන්නත් එක්ක තමයි මම මේ වීඩියෝ එක කරේ. පිකින් රාස්බෙරි. හරි එහෙනම්, ඔය දවසක් ආයෙත් මේ වගේ පොඩි වීඩියෝ එකකින් මම ඔබ හමුවට එන්නම්. එහෙනම් thank you very much. Have a good day. Bye.